මල්ලි මට දෙන්න චිකන් රයිස් එකයි චිප්ස් පෝෂන් දෙකකුත්. හරි සර්. අයියේ චිප්ස් එකයි චිකන් රයිස් දෙකටයි බිලක් දාන්න. හරි. චෙෆ් චිප්ස් එකයි චිකන් රයිස් දෙකයි දාන්න. හාෆ් ද ෆුල් ද? මතක නෑනේ. ආ. කමක් නෑ ෆුල් දෙකක් දාන්න. කවුද මල්ලි? චිකන් රයිස් දෙකක් දාන්න කිව්වේ? අනික ෆුල් රයිස් දෙකක් දාන්න පිස්සුද එක මනුස්සයෙක්ට? කිසිම ස්ටෑන්ඩඩ් එකක් නැති තැනක් මේක. මම දැම්ම කම්ප්ලේන් කරනවා. හරි සර් මං බලන්නම් දැම්ම මොකද අද වෙලා තියෙන්නේ කියලා. මට නම් මේ හෝටල් කෙරුවාව දැන් එපා වෙලා තියෙන්නේ. වහලා දාන්න හිතෙනවා මේක. රෙස්ටොරන්ට් එක අවුල් ජාලාවක් වෙලාද? හරියටම කස්ටමර්ට ඕන දේ ඉන් ඩීටේල් අරගෙන හැමෝගෙම කාලයත් ඉතුරු කරන ස්මාර්ට් සිස්ටම් එකක් අපි ඔයාට නිර්මාණය කරලා තියෙනවා. ස්ටෑන්ඩ් පොයින්ට් කියන්නේ මේ වගේ ප්‍රශ්න තියෙන ඔයා වෙනුවෙන්ම හදලා තියෙන පෝස් සිස්ටම් එකක්. වැඩි විස්තර දැනගන්න පහත අංකයට ඇමතුමක් හෝ WhatsApp පණිවිඩයක් යොමු කරන්න. බිල් දාන්න, ඕඩර්ස් ගන්න, කිචන් එක හැන්ඩල් කරන්න, ස්ටොක් මේන්ටේන් කරන්න වගේම ගෙදර ඉඳන්ම ඔයාගේ හෝටල් එකේ වෙන්නේ මොනවද කියලා දැනගන්න අදම ස්ටෑන්ඩ් පොයින්ට් පෝස් සිස්ටම් එක ඔයාගේ රෙස්ටොරන්ට් එකටත් දාගන්න.